සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් පෙන්වන්න හදන්නේ රෝස්ට් කරගත්තු චිකන් වින්ග්ස් කොහොමද හදාගන්න කියලා. අද මම මේ චිකන් වින්ග්ස් හදාන්න ලෑස්ති කරගෙන තියෙනවා. චිකන් වින් එකේ මෙන්න මේ පාර්ට් එක. ඊට අමතරව ලෑස්ති කරගෙන තියෙනවා garlic cream එක. මේ තැන් දෙකක් තුනක් විතර තෙල් අවශ්‍ය ප්‍රමාණයට දෙහි ගෙඩියක දෙහිස්ම ලුණු කුඩු මිරිස් කුඩු ඒත් එක්කම ගම්මිරිස් කුඩු. හරි මෙන්න මේ දේවල් ටික තමයි ඕනේ වෙන්නේ. අපි එනම් බලමු කොහොමද මේක ලෑස්ති කරගන්න කියලා. අපි කරන්න ඕනේ මේකට දා ගන්න ඕනේ මේකට මිරිස් කුඩු. මම මිරිස් කුඩේ වැඩි පුරා ගන්නවා. පොඩක් සැරට ගන්න ඕනේ ඉඳලා. ඒත් එක්කම ගම්මිරිස් කුඩු ලුණු කුඩු ඒත් එක්කම මම garlic cream එකේ මේ තැනදී දෙකක් තුනක් විතර ලෑස්ති කරනවා තියෙනවා. ඊට පස්සේ ඒකට දා ගන්නවා දෙහිස්ම ඒත් එක්කම මෙන්න මේ විදිහට තෙල් මේ දැන් දෙකක් තුනක් විතර දා ගන්නවා. දාගෙන දැන් මේ සේරම ටික හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ දැන් මේක පැයක් එකමාරක් විතර හොඳට මැරිනේට් වෙන්න තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහට පැයක් විතර තියාගත්තට පස්සේ දැන් හොඳට මේක සීසන් වෙලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක ඊටු ටික හදාගන්න කියලා. මම අවන්න එක මෙන්න මේ රැක්කේ ලෑස්ති කරලා තියෙනවා. දැන් ඊට පස්සේ මේකට මෙන්න මේ විදිහට මෙන්න මේ අතර හිටන විදිහට මේ වින්ග්ස් ටික තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහට වින්ග්ස් ටික තියාගත්තට පස්සේ රැක් එකේ දැන් අපි මේ සෙල්සියස් අංශක 250 උෂ්ණත්වයකින් හොඳට රෝස්ට් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදිහට චිකන් වින්ග්ස් oven එකේ රෝස්ට් කරගන්නේ. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.